විදේශ රටවල ජීවත්වන අපේ ලාංකිකයන්ට වර්තමානයේදී ඩොලරයකට ලැබෙන මුදල තමයි 197 200 නැත්නම් මේ ඉන්සෙන්ටිව් එකත් එක 210. නමුත් අපි පසුගිය දිනවල වීඩියෝ එකක් කරා මේක 210 නෙමේ ඇත්ත සත්‍ය වටිනාකම ඔවුන්ට ලබා දෙන්න. ඉතින් අපි දැක්කා බොහෝ ප්‍රශ්න ඇති වෙලා තිබා අපේ විදේශගත ශ්‍රී ලාංකිකයන් සමහර අයගේ නිවෙස් වලට පොලිසියෙන් පවා ගිහිල්ලා ප්‍රශ්න කරලා තිබ්බා කොහෙන්ද ඩොලර් එන්නේ කොහෙන්ද ඩොලර් දාන්නේ ආදී වශයෙන් ප්‍රශ්න අහලා තිබ්බා. කොහොමනත් අපි ඉල්ලීම් කරපු දෙයක් තමයි 250 240 මේ සත්‍ය වටිනාකම කලු කඩේ හොමාරු වන මිලම අපේ ලාංකිකයන්ට ලබා දෙන්න. එහෙම වුණොත් අපේ ලාංකිකයන්ට මේ කලු කඩ පස්සේ යන්න ඕනේ. හවාලා සිස්ටම් උන්ඩියල් සිස්ටම් හොයන්න අවශ්‍ය නැහැ. කෙලින්ම ලංකාවට ඔවුන්ගේ account එකට මුදල් බැරගිරීමේ හැකියාවක් තිබෙනවා කියලා. ඉතින් මේ සම්බන්ධයෙන් මුදල් අමාත්‍යතුමා පසුගියදා කුරුණෑගලදී තිබුණා වූ ඒ උත්සවයක් තුළදී ප්‍රකාශ කරලා තිබෙනවා විදේශගත ශ්‍රී ලාංකිකයන් එවන මුදල් මේ ප්‍රේෂණ වලට සත්‍ය වටිනාකම ලබා දෙන්න. එතකොට කළු කඩ වලට යන මේ ඩොලර් ප්‍රමාණය අඩු වෙනවා කියලා. ඉතින් මේක ඉතාමත් හොඳ කාරණයක්. මොකද අපි මේක ඉල්ලීම් කරා මේක ඇත්තටම විදේශගත ශ්‍රමිකයන්ට මේ ලැබෙන මුදල 20%කින් විතර අඩු වෙලා තිබෙනවා. ඉතින් එහෙම කරන්න අවශ්‍ය නැහැ. මාකට් එකේ සත්‍ය මුදල ලබා දෙන්න කියලා අපි බලමු එතුමා මොනවද කියන්නේ කියලා. අපේ විදේශ රැකියා වලට යන එකෙන් අපිට ලැබෙන ප්‍රේෂණ කළු කඩේට යවන්න නැතුව අපිත් එක්ක අපේ රටට එන විදිය නීතියානුකූල මාර්ගයෙන් ඒක එවන්න. අපි ඒ සඳහාත් ඉදිරි කාලයේදී උන්ට වෙළඳ පොලේ තියෙන අගයම ගෙවන්න වැඩපිළිවෙලක් රජය විසින් ක්‍රියාත්මක කරන ඇති. ඉතින් එතුමා කිව් පරිද්දෙන් මේක ඉදිරියේදී ක්‍රියාත්මක වීමට නියමිතයි. අපි හිතනවා මේ ඉදිරිය ඉතා නොදුරේ වෙයි කියලා. මොකද විදේශගත ශ්‍රමිකයන් බොහෝ දෙනෙක් මේ වන විට ලංකාවට මුදල් එහෙම නතර කරලා තිබෙන සමහර අය අපිට කිව්වා මාස 6ක් තිස්සේ දැන් ලංකාවට මුදල් එවලා නැහැ කියලා. සමහර අය ගෙදරට අවශ්‍ය මුදල් පමණයි එවන්නේ. ඉතින් එහෙම වුණාම ලංකාවට එන ඩොලර් ප්‍රමාණය අඩු වෙලා තිබෙනවා. කොහොමත් මේ නීත්‍යානුකූල මාර්ගයෙන් එවන්න බොහෝ අය කැමති නැහැ. ඉතින් එවන මුදල් එවන්නේ අර උන්ඩියල් ක්‍රමයන් හරහා. ඉතින් මේ ආකාරයෙන් මේක සිද්ධ වුණොත් අපේ මුදල් අමතුමා කියන පරිද්දෙන් විදේශගත ශ්‍රමිකයන් වෙනදා වගේම ලංකාවට දිගින් දිගටම මුදල් එවාවි කියලා අපි විශ්වාස කරනවා. ඉතින් ඔබගේ අදහස ඉදිරිපත් කරන්න. ඉතින් අදට අපි කතා කරේ විදේශගත ශ්‍රමිකයන් සම්බන්ධයෙන් ප්‍රේෂණ වල ලංකාවේ දෙන වටිනාකම කළු කඩ මිල නැත්නම් සත්‍ය වටිනාකම ලබා දීමට කටයුතු කරන බව. නැවත වීඩියෝ සමග හමු වෙමු. බලාපොරොත්තු වෙන අදට සමු ගන්නවා සුබ දවසක්.